විධායක කමිටුව කටයුතු සූදානම් කර තිබෙනවා. ඒ වගේම තරගයේ තරගාවලියේ තරගයෙන් තරගයේ වීරයාට වටිනා සම්මානයක් නැත්නම් කුසලානයක් ලබා දෙන්නට සියලු කටයුතු මේ වන විට සූදානම් කර තිබෙනවා. ඒ සීමාව කරා තෘතිකරුවන් දෙපළ පැමිණ තිබෙන පන්දු 2026 තරග මාලාව 2026 වෙනුවෙන් සංවිධානය කරන්න තුඩාව සුපර් 6 කණ්ඩායම නැත්නම් ඒ ක්‍රීඩකයින් සහ සාමාජිකයින් එකතුව. ඉසුරු පොඩ්ඩක් මේ ටොස් එක දාන්නකෝ. තරගය මොහොතකට නතර කරන හැටියට මතක් කර සිටිනවා. හරි මං ගාව. අධ්‍යාපන හිතවතුනි, තුඩාව ප්‍රීමියර් ලීග් තරග මාලාවේ ශූරයින්ට ඉදිරියෙන් රුපියල් සීමාව කරා පැමිණ හොඳ පන්දුවක් ලැබෙන අලංකාර පන්දු පහරක් ලකුණු හයක්. සාර්ථකයි තුන් පහරක් තරග පසුපස භාගයට යමින් වැරදි ස්ථානගත කළා. ටැක්සි පහරක් එල්ල කරේ ඩිංගි ක්‍රිකට් කලාපයෙන් ලකුණු හයක් හැටියට. ඒ ලකුණු හයත් සමගින් මුළු ලකුණු සංඛ්‍යාව ලකුණු 55 දක්වා ඉන්නත් භාගයට සිටිනවා. ලකුණු 55 පන්දුවට පහර දෙන සුපර් වින්ස් කණ්ඩායම තවත් පන්දුවක් එල්ල කර පිටේ දෙසට යොමු වන පන්දුවේ තරමක් ඉහළ නැගීමක් අපිට දක්නට ලැබෙනවා. පාදයේ වැදී ගිය ලකුණක් හැටියට ඒ සටහන් කරන්නේ. ඒ ලකුණත් සමග ලකුණු සංඛ්‍යාව ලකුණු 56 අවසන් කරනවා තරගයේ පන්දු වාර අවසන් කරනවා පන්දු වාර පහ මේ වන විට. නෑ අවුලක්. වයිඩ් පන්දුවක් හැටියට සටහන් කරනවා. ප්‍රථම අතිරේක ලකුණු එකතු වෙනවා මේ වන විට වයිඩ් පන්දුවකින් ලැබෙන සිය සීමාව කරා පැමිණ දකුණු තිත් පෙත් හා සුළු ක්‍රීඩකයාට දිවෙනවා පන්දුවක් ඉදිරියට පැමිණ අලංකාර ඔන් ඩ්‍රයිව් පහරක් ලකුණු හයයි ආදර මధుර විද්‍යාලයේ ලකුණු සංඛ්‍යාව ආරම්භ කිරීමට සූදානම් අපි විස්තර කියන අන්තයට ප්‍රතිවිරුද්ධ අන්තයෙන් පන්දු යැවීමට තරගයේ හතරවන පන්දු වරය ආරම්භ කිරීම සඳහා කැඳවා තිබෙනවා. මද වේග පන්දු යවන්නා කැඳවාගෙන තිබෙන්නේ මාතර දිස්ත්‍රික්කය තුළ සැහැල්ලු පන්දුව ප්‍රචලිත කිරීමේ අරමුණින් තමයි තුඩාව ප්‍රීමියර් ලීග් සංවිධානය කර තිබෙන්නේ. සිය සීමාව කරා පැමිණ තවත් පන්දුවක් යොමු කරනවා. හතරවෙනි පන්දු වාරයේ ප්‍රථම පන්දුව ශිව ශ්‍රී පහරකට උත්සාහ කළා. ලකුණක් අත් කර ගන්නට ඉඩ කළා. නවක පිතිකරුවා ක්‍රීඩා පිටට එකතු වෙනවා පන්දුවට පාර එලි කිරීම සඳහා..